හරි, ඊට පස්සේ මං දෙනවා දැන් ආයෙ බලන්න next line කියන එකට. මට පෙන්නනවා සෙකන්ඩ් ලයින් එකේ ෆස්ට් බාර් රෝ එක සිලෙක්ට් කරන්න කියලා. හරි, ඒක හරි, ඒක හොඳ ඇපල් ගෙඩියක් තියෙන්නේ. ඊට පස්සේ අපි ඊළඟ ලයින් එකට යන්. පෙන්නනවා තර්ඩ් බාර් එකේ සෙකන්ඩ් ස්ලොට් එක සිලෙක්ට් කරන්න කියලා. හරි, ඒක දැක්කා. උඹට දැන් පේනවා ඇති මේ හැක් එකේ පැටර්න් ටික කොච්චර දුරට සාර්ථකද කියලා. හායි මචං, ඉතින් ඔන්න welcome කියලා පිළිගන්නවා ඇවියේටර් මාස්ටර් චැනල් එකෙන් ගේන තවත් බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් එකකට. ඉතින් ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ උඹලා කලින් ඉඳන් ඉල්ලපු වීඩියෝ එකක්. අද ගෙනල්ලා තියෙන්නේ අපි කොහොමද මෙන්න මේ 22 bets එකේ තියෙන Apple Fortune කියන ගේම් එකට පොඩි ස්ක්‍රිප්ට් එකක් තමයි අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේ ස්ක්‍රිප්ට් එක හදලා තියෙන්නේ මේ Apple Fortune game එක ඇතුලේ රන් වෙන පැටර්න්ස් තියෙනවනේ. අන්න ඒ පැටර්න්ස් ගොඩාක් ඇනලයිස් කරලා තමයි මේක හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේකෙන් වෙන්නේ අපි ලයිව් ප්ලේ කරන ගේම් එක හැක් වීමක් නෙවෙයි. එතනින් අපිට ප්‍රෙඩික්ට් කරලා දෙනවා ඊළඟට මේ පැටර්න් එකේ හොඳ Apple ගෙඩිය තියෙන්නේ මොන බාර් එකේද මොන රෝ එකේද ඒ අදාළ ස්ලොට් එක අපිට කියන එක. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ මේක හදලා තියෙනවා 88 stars එකට 1xbet වලට කලින් වැඩ කරා. ඒත් දැන් ඒවට වැඩ කරන්නේ නෑ. දැන් ඒවැ පැටර්න් ගොඩක් දුරට වෙනස් වෙලා තියෙන්නේ. ඒත් මේ හැක් එක සුපිරියට වැඩ කරනවා මෙන්න මේ 22 bets කියන සයිට් එකේ. ඉතින් මං කලින් වීඩියෝ එකක් කරා අපි කොහොමද මේකේ ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඒ වීඩියෝ එකේ ලින්ක් එක. ඔයාලට පුළුවන් ඒ මගේ චැනල් එකට ගිහිල්ලා බලන්න ඒ වීඩියෝ එක ඒකේ තියෙනවා. ඔයාලට පුළුවන් ඒ විදිහට ඇකවුන්ට් එකක් හදාගෙන මේ හැක් එක try කරලා බලන්න. ඉතින් මේ හැක් එක ඔයාලා හැමෝටම ගන්න පුළුවන් අපෙන් රෙජිස්ටර් වෙන අයට. අපි ෆ්‍රී දෙනවා මේ හැක් එක. හරි. ඉතින් මේ ස්ක්‍රිප්ට් එක ඕන අය කරන්න තියෙන්නේ අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් 22 bet account එකක් හදලා ඒකේ ඩිපොසිට් එකක් කරලා අපිට ඔයාලගේ ඇකවුන්ට් එකේ ID එකත් එක්ක අපේ WhatsApp number එක මම මේ ඩිස්ප්ලේ එකේ සයිඩ් එකේ දාන්නම් වම් පැත්තේ උඩින්. අන්න ඒ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. අපේ ප්‍රොමෝ කෝඩ් එකෙන් ඇකවුන්ට් එක හදලා ඩිපොසිට් එකක් කරලා ඔයාගේ ඇකවුන්ට් එක 22 bet account එකේ ID එක ඊට පස්සේ අපි ලින්ක් එකක් දෙනවා මේ හැක් එක ඩවුන්ලෝඩ් කරගන්න අදාළ ලින්ක් එක. ඔයාලට පුළුවන් එතකොට මේ හැක් එක ඩවුන්ලෝඩ් කරගෙන මේක පොඩ්ඩක් try කරලා බලන්න. හරි, සයිට් එකේ උඩින්ම තියෙනවා මෙතන 22 games කියලා. ඒක ඇතුළට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන්. Apple Fortune game එක තියෙනවා මෙතන. හරි, මම ඒක මේ ඇතුළට යන්නම් මේ විදියට. හරි, මේ තියෙන්නේ අපේ මේ ස්ක්‍රිප්ට් එක. හරි, මං දැන් මේ විදියට Apple Fortune එක ඇතුළට ගිහිල්ලා මං මේ විදියට බෙට් එක ප්ලේස් කරගෙන මං රුපියල් 1000කින් මේ බෙට් එක දානවා. හොඳට මතක තියාගන්න මේක අපි උපරිම යන්නේ ස්ටෙප් 3යි. ඒ කියන්නේ මේ 1.93 වෙන බාර් එකට වෙනකන් විතරයි. එතනින් එහාත් යන්න පුළුවන් අපිට එක. ඒත් එතකොට රිස්ක් එක වැඩි. ඒක හින්දා හැම වෙලේම මේ 1.93ට විතරක් යන්න මතක තියාගන්න. මුලින්ම අපි කරන්න ඕනේ බෙට් එක ප්ලේස් කරලා පළවෙනි බාර් එක අපි හැක් එක නැතුව අපි සිලෙක්ට් කරන්න ඕනේ හරියටම පළවෙනි ඇපල් ගෙඩිය, පළවෙනි බාර් එකේ හොඳ ඇපල් ගෙඩියක් තියෙන්නේ කොතනද කියලා. මේක ගොඩක් ලේසි. මොකද මෙතන ස්ලොට් පහක් තියෙනවා. ඒ පහෙන් එකක් තමයි නරක වෙච්ච ඇපල් ගෙඩියක් තියෙන්නේ. අනිත් හතරම අපිට හොඳ ඇපල් තමා තියෙන්නේ. ඉතින් අපිට මේක 180කට වැඩි සම්භාවිතාවයක් තියෙනවා මේකේ හරියට සිලෙක්ට් කරන්න. මම මෙතනින් එකක් සිලෙක්ට් කරනවා. හරි, ඒක සිලෙක්ට් වුණා. ඊට පස්සේ තමයි අපි හැක් එකට යන්න ඕනේ. අපි හැක් එකට ගිහිල්ලා ඉවර වෙලා අපි මෙතන ස්ටාර්ට් කියන එක දුන්නාම හරි. මේකේ මේ විදිහට මං සිලෙක්ට් කරපු කොටුවම පෙන්නුවා. ඒ වුණාට සමහර වෙලාවට මේ වෙලාවට නෙමෙයි, දැන් මේක පැටර්න් වගේ යන්නේ. අපි මේ ඔන්ලයින් ගේම් එකට සින්ක් වෙලා නෙමෙයි මේක තියෙන්නේ. මේක වෙනම පැටර්න් ටික තමයි ඇනලයිස් වෙන්නේ හැක්කේ. ඒ හින්දා මේක මෙතන මේ Apple ගෙඩිය නැති වෙන, දැන් ඔයාලා මේ මෙතන සිලෙක්ට් කරපු Apple ගෙඩිය මෙතන එන්නේ නෑ හැම වෙලේම. හරිද? එතකොට අපි ගන්න ඕනේ, ඔයා හිතන්නකෝ මං මෙතන මේ මැද Apple ගෙඩිය සිලෙක්ට් කරලා මේක පෙන්නුවේ දෙවෙනි එක කියලා. එතකොට ඔයා කරන්න ඕනේ මෙතනින් මෙන්න මේ rival next line කියන එකට ගිහිල්ලා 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 මේ line තුනම වුණාම මෙතනින් next round කියන එක highlight වෙනවා. එතකොට ඔයා next round කියන එක highlight කරලා ආයෙ මෙතනින් start කියන එක දීලා ඔයාගේ මෙන්න මේ Apple ගෙඩිය මේකට අදාළ එන එක එනකන් ඔයා යන්න ඕනේ. හරි, දැන් මගේ ඒකම ඇවිල්ලා තියෙනවා. මං දැන් මෙතනින් දෙනවා rival next line කියන එක. ඒක දුන්නාම මට පෙන්නනවා දෙවෙනි බාර් එකේ හතරවෙනි Apple ගෙඩිය කියලා. ඊට පස්සේ මං දෙවෙනි බාර් එකේ මේකේ හතරවෙනි ස්ලොට් එක සිලෙක්ට් කරනවා. හරි, ඔයාලා දැක්කා ඒක හොඳ Apple ගෙඩියක්. හරි, ඊට පස්සේ අපි ආයෙ හැක් එකට යන්න ඕනේ. හැක් එකට ගිහිල්ලා අපි ආයෙ next line එක ක්ලික් කරනවා. එතකොට මට පෙන්නනවා third line එකේ third bar එකේ පළවෙනි ස්ලොට් එක සිලෙක්ට් කරන්න කියලා. මං තර්ඩ් එකේ පළවෙනි ස්ලොට් එක සිලෙක්ට් කරනවා. හරි, උඹලා දැක්කා ඒකත් සක්සස් වුණා. ඊට පස්සේ මෙතනින් එහාට කොයිම වෙලාවකවත් යන්න try කරන්න එපා. මෙතනින් ඔයා ඔයාගේ විනින් එක ගන්න ඕනේ. හරි, මං මේකෙන් ටේක් විනින් කියන එක දෙනවා. මං දාපු 1000ට මට තව 930ක් එක්ක ප්‍රොෆිට් එක ඇඩ් වුණා. හරි. හරි, මං දැන් තව එකක් සිලෙක්ට් කරලා පෙන්නන්නම්. හරි. මං දැන් මේ විදියට එකක් සිලෙක්ට් කරාම අනිවාර්යෙන් මේ හැක් එකේ අපි ඊළඟ දෙන බාර් එක අපි හැක් එක පැටර්න් එක පටන් ගන්න කලින් අනිවාර්යෙන් අපේ පළවෙනි ලයින් එක හැක් එකේ අපි මේ සිලෙක්ට් කරලා තියෙන මැද කොටුවනේ. මේකෙත් මැද කොටුවේ හැක් එක මේ හැක් එකෙන් ඉන්ඩිකේට් කරන පැටර්න් එකට යනකන් අපි යන්න ඕනේ. හරිද? ඒක කරන්නේ අපි මෙහෙම level next line next line දීලා මේ හතරම වුණාම next round කියන එක දෙනවා. next round එක දීලා ආයෙ ස්ටාර්ට් කරනවා. එතකොට ස්ටාර්ට් කරාම පළවෙනි කොටුවනේ පෙන්නන්නේ. අපිට ඕනේ මැද කොටුව හයිලයිට් වෙන පැටර්න් එක ගන්න. හරිද? අපි මේ මැද කොටුව හයිලයිට් වෙනකන් මේක ලෙවල් නෙක්ස්ට් ලයින් දීලා නෙක්ස්ට් රවුන්ඩ් දීලා ස්ටාර්ට් දෙනවා. එහෙම කරලා හරි, දැන් ඔයාලට පේනවා මැද කොටුව හයිලයිට් වෙන රවුන්ඩ් එක ආවා. හරි, ඊට පස්සේ මං දෙනවා දැන් ආයෙ ලෙවල් නෙක්ස්ට් ලයින් කියන එකට. මට පෙන්නනවා සෙකන්ඩ් ලයින් එකේ ෆස්ට් බාර් රෝ එක සිලෙක්ට් කරන්න කියලා. හරි, ඒක හොඳ ඇපල් ගෙඩියක් තියෙන්නේ. ඊට පස්සේ අපි ඊළඟ ලයින් එකට යන්. පෙන්නනවා තර්ඩ් බාර් එකේ සෙකන්ඩ් ස්ලොට් එක සිලෙක්ට් කරන්න කියලා. හරි, ඒක දැක්කා. උඹට දැන් පේනවා ඇති මේ හැක් එකේ පැටර්න් ටික කොච්චර දුරට සාර්ථකද කියලා. ඉතින් අපි රුපියල් 1000ක් වගේ එකක් දාලා හරි, අපි ඊට පස්සේ ටේක් වින් එක දුන්නා, අපේ ප්‍රොෆිට් එක ආවා. හරි, උඹලට දැන් පේනවා ඇති මේ හැක් එක කොච්චර දුරට වැඩ කරනවද කියලා. හරි, ඉතින් මේ හැක් එක අපි 100% ෆ්‍රී උඹලා හැමෝටම දෙනවා. මේක අනිවාර්යෙන් 88 stars වලට යූස් කරන්න එපා, 1x bet වලට යූස් කරන්නත් එපා. මේක 22 bet වලට විතරයි මං රෙකමන්ඩ් කරන්නේ. මොකද අනිත් ඒවා පැටර්න් වලට දැන් ඒක පොඩ්ඩක් පැටර්න් අප්ඩේට් වෙලා තියෙන්නේ. ඒත් නමුත් මේ 22 bet site එක අලුත් හින්දා මේකේ තාම සෑහෙන ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ක්‍රෑෂ් ගේම්, ඇවියේටර්, Apple Fortune වගේ ගේම් වලින් සෑහෙන වැඩක් ගන්න පුළුවන්. හැමෝම ඔය 1x bet මැත්තේම මැරි මැරි ඉන්නේ නැතුව අනිවාර්යෙන් 22 bet එකත් සයිට් එකෙන් පොඩ්ඩක් try කරලා බලන්න ක්‍රෑෂ් ගේම් එක හැමදේම. ඔයාට කරන්න තියෙන්නේ මේ හැක් එක ගන්න. ඔයා අපේ ප්‍රොමෝ කෝඩ් එක AM2001 කියන ප්‍රොමෝ කෝඩ් එක දාලා 22 bet account එකක් හදලා ඒ හදපු account එකට ඩිපොසිට් එකක් කරලා ඒ හදපු account එකේ ID එක අපේ මෙන්න මේ වම් පැත්තෙන් දාන අපේ ෆෝන් නම්බර් එකට WhatsApp වලින් එවන්න. ඊට පස්සේ අපි ඔයාලට ලින්ක් එකක් දෙන්නම් මේ හැක් එක ඩවුන්ලෝඩ් කරගන්න. හරි, අපි බලමු කොහොමද 22 bet account එකක් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලම ඔයා කරන්න ඕනේ මුලින්ම ඔයාලා ගන්න ඕනේ Google එකට ගිහලා 22 bets කියලා සර්ච් කරන්න. ඊට පස්සේ උඩින්ම එන එකට ඔයාලා යන්න සයිට් එක 22 bet. ඊට පස්සේ ඔයාලට මෙතනින් එනවා රෙජිස්ට්‍රේෂන් කියලා. ඔයා ඒක රෙජිස්ට්‍රේෂන් ක්ලික් කරලා ක්ලික් කරාම මේ වගේ ෆුල් මේ ඩයලොග් එකක් එනවා. ඒකේ ඔයාලා ෆුල් රෙජිස්ට්‍රේෂන් කියන එක එකපාරක් ක්ලික් කරලා මෙතන ඔයාගේ ඊමේල් එක දෙන්න, මෙතන ඔයාගේ ෆස්ට් නේම් එක, ඊට පස්සේ ඔයාගේ සර්නේම් එක දෙන්න, ඔයාගේ පාස්වර්ඩ් එකක් දෙන්න, උපන්දිනය දෙන්න. මෙතන ශ්‍රී ලංකාවම ඔයා ඒ කන්ට්‍රි එක දාන්න. ඒකේ ශ්‍රී ලංකාව තියන්න ඔයා පිටරට ඉන්න කෙනෙක් වුණොත්, මොකද නැත්තම් ඩිපොසිට් විත්ඩ්‍රෝල් කරද්දි ප්‍රශ්නයක් වෙනවා. මෙතන LKR වෙනස් කරන්නත් එපා. ඔයා මෙන්න මෙතන අනිවාර්යයෙන්ම ප්‍රොමෝ කෝඩ් එකට ගහන්න ඕනේ කැපිටල් A capital M 2.21 AM 2001 කියන ප්‍රොමෝ කෝඩ් එක ඔයා අනිවාර්යයෙන්ම ගහන්න ඕනේ. මේ විදියට මේ ප්‍රොමෝ කෝඩ් එකෙන් රෙජිස්ටර් වෙන හැමෝටම අපි අර හැක් එක ෆ්‍රී දෙනවා. ඔයාලට කියන්න තියෙන්නේ මේ ප්‍රොමෝ කෝඩ් එක දාලා 22 bet account එකක් හදලා ඒකට ඩිපොසිට් එකක් කරලා ඔයා අපේ WhatsApp number එකට ඔයාගේ 22 bet account එකේ ID එක එවන්න. එව්වට පස්සේ අපි ඒක චෙක් කරලා ඔයාට අපේ හැක් එකේ ලින්ක් එක දෙනවා. හරි, මේ වගේ තවත් වටින වීඩියෝ එකකින් ආයෙ හම්බෙමු. ගිහිල්ලා එන්නම් හැමෝටම සුබ දවසක්..